හැම පිළිගන්න නිකට සිටු channel එකට තියගොන්න iPhone 12 Pro Pacific Blue unboxing video කරගෙන ආවා. ඉතින් ඔයාලා iPhone 12 එකේ unboxing video එක බලන්න ඇති. ඉතින් බලුවේ නැත්නම් පල්ලෙහා description එකේ මම link එක දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට මෙතන cards වලින් බලා ගන්නත් පුළුවන්. ඉතින් iPhone 12 එකේ unboxing video එක අනිවාර්යෙන් බලන්න. ඉතින් අද බලමු අපි iPhone 12 Pro එකේ unboxing එකක්. ඒ වගේම මම MagSafe silicone covers දෙකක් order කරලා තියෙනවා. iPhone 12 එකට 12 Pro එකටත්. ඉතින් මම අද order කරලා තියෙන්නේ Pacific Blue 128GB device එකක්. ඉතින් අපි යමු ඉස්සෙල්ලාම ෆෝන් එක අන්බොක්ස් කරන්න. ඊට පස්සේ අපි කතා කරමු ස්පෙක්ස් ගැන ෆෝන් එක අන්බොක්ස් කරලා. අපි යමු. රයිට්, අපිට බලා ගන්න පුළුවන් අපේ බොක්ස් එක මේ විදිහට ගත්තට පස්සේ අපේ ෆෝන් එකේ ඉන්ෆර්මේෂන්ස් ටිකක් ස්ටෝරේජ් එක වගේ ගොඩක් දේවල්. ඊට පස්සේ ෆ්‍රන්ට් එකෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකේ මේන් වොල්පේපර් එක. අපි ඉතින් ෆෝන් එක ඉස්සෙල්ලාම අන්බොක්ස් කරලාම බලමු. right, මේ විදිහට unbox කරලා ගත්තට පස්සේ අපිට පුළුවන් අපේ box එක ගන්න ඉටි calling. ඉතින් Apple ලගේ product එකක් unbox කරනකොට ඉතින් Apple ලා හැමදාම හොඳ unboxing experience එකක් Apple users ලට දෙනවා. ඉතින් අපි compare කරලා බලමු iPhone 12 box එකත් එක්ක. ඉතින් sizes දෙකම එකයි. මොකද phone එකේ size එකයි වෙනසක් නැහැ. ඉතින් iPhone 10 එකේ box එකත් එක්ක compare කරලා බලුවොත් ඔයාලට පේනවා ඇති size එකේ ලොකු වෙනසක් තියෙනවා iPhone 12 lineup එකේ. ඉතින් ඒකට හේතුව අම කලින් කිව්වා වගේ iPhone 12 එකටවත් කිසිම iPhone 12 lineup එකකට charging brick එකක්වත් headphone එකක්වත් include කරලා නැහැ. ඉතින් මේ විදිහට box එක open කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා camera cutout එකක් අපේ box එකේ. ඊට අමතරව phone එක ඉතින් ඔයාලට පේනවා ඇති මම හිතුවේ නැහැ මෙච්චර හොඳ color එකක් තියෙයි කියලා. මොකද මම හිතුවේ සාමාන්‍ය glossy color එකක් ඇති කියලා. බලන්න Pacific Blue color එක ගොඩක් හොඳ matte ලස්සන color එකක් මම හිතුවෙත් නැති තරම් හොඳ color එකක් Pacific Blue එක. right, ඊට අමතරව මේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ silent switch එක, volume up down button එක, ඒ වගේම power button එක, ඊට පස්සේ lightning connector එක. right, ඊට අමතරව අපි බලමු box එකේ මොනවද අපිට include කරලා තියෙන්නේ කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් lightning to USB type C to lightning cable එකක්, ඒ වගේම Apple paperwork ටික, ඒත් එක්කම තව sim ejecting tool එකකුත්. right, මේ ටික තමයි අපිට box එකේ බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් මේ phone එකේ stick එක front stick එක remove කරගන්න. right, ඉතින් ඔයාලට පේනවා ඇති iPhone 12 එකයි 12 Pro එකයි side to side ගත්තාම ඉතින් iPhone 12 එකේ කැමරා තුනක් එනවා. ඉතින් iPhone 12 එකේ කැමරාස් දෙකයි. අපි ඉස්සරහට comparison එකක් කරමු මොනවාද වෙනස්කම් iPhone 12 එකයි 12 Pro එකයි කියලා. ඉතින් මේක setup කරලා අපි යමු ඊළඟ step එකට. ඉතින් ඊට කලින් අපි මතක ඇති මම MagSafe covers දෙකක් order කරලා තියෙනවා iPhone 12 එකටත් 12 Pro එකටත්. අපි එදකත් unbox කරගෙන මෙමු. right, ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති Apple ලගේ unboxing experience එකට මම කැමතිම Apple ලගේ මේ දේ හින්දා තමයි ඉතින් මේකත් silicone cover එකටත් හොඳ unboxing experience එකක් Apple ලා දීලා තියෙනවා. ඉතින් මේ MagSafe silicone cover එකත් ඔයාලට පේනවා ඇති color එක ගොඩක් හොඳට match වෙන්න තමයි මේ color එකත් design කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳ premium quality එකක් අපේ silicone cover එකෙත් බලා ගන්න පුළුවන්. right, ඉතින් අපිට MagSafe එක use කරලා මේ විදිහට phone එකට attach කරත් කිසි ප්‍රශ්නයක් නැතුව අපිට cover එක through charge කරන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද cover එකෙත් magnet cutout එකක් තියෙන නිසා. right, ඊට පස්සේ අපි ගමු අපේ product red silicone cover එක. ඉතින් ඔයාලට පේනවා ඇති iPhone 12 එකේ product red එකේ color එකට match වෙන color එකක් තමයි මේ red එක. ඉතින් අපිටත් මේ silicone case එකෙත් හොඳ premium quality එකක් බලා ගන්න පුළුවන්. right, ඉතින් මේ විදිහට තමයි අපිට iPhone 12 Pro එකයි 12 එකයි side to side අතර ගත්තාම බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ premium quality එකක් සහ හොඳ premium ගතියක් අතට තේරෙනවා ගත්තාම. ඉතින් ඔයාලට පේනවා ඇති side to side phone දෙක ගත්තාම. දැන් අපි කතා කරමු phone එකේ specs ගැන. ඉතින් ඔයාලා දන්නවා iPhone 12 lineup එකට අලුතින් හඳුන්වලා දුන්න Super Retina XDR display එක. ඉතින් iPhone 12 12 Pro phones දෙකේම අපිට බලා ගන්න පුළුවන් 6.1 inches Super Retina XDR display එක. ඉතින් brightness අතින් ඒ වගේම හොඳ quality video එකක් බලන්න, ඒ වගේම gaming performance වලදී උනත් හොඳ performance එකක් ගන්න පුළුවන් display එකක් තමයි මේ පාර Apple ලා Super Retina XDR විදිහට හඳුන්වලා දීලා තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු phone එකේ front glass එක. ඉතින් මේ පාර Apple ලා හඳුන්වලා දුන්න ceramic shield කියන අලුත් glass එක අලුත් මාකට් එකේ තියෙන අනිත් smartphones වල glass එක බැලුවහම 4 ගුණයකින් ශක්තිමත් කියලා තමයි Apple ලා ceramic shield glass එක හඳුන්වන්නේ.
ඊට පස්සේ අපි ෆෝන් එකේ බොඩි එක ගැන කතා කරොත් අපිට iPhone 12 Pro lineup එකට surgical grade stainless steel බොඩි එකක් තමයි මේ පාර iPhone 12 Pro lineup එකට introduce කරලා තියෙන්නේ. ඉතින් හොඳ premium quality එකක්. ඒ වගේම බර අතින් ගත්තත් iPhone 12 එකත් එක්ක compare කරලා iPhone 12 Pro එක ගණන් බර අතිමුත් ගොඩක් වැඩි. ඊට පස්සේ අපි දන්නවා iPhone වලට මෙච්චර කාලයක් 5G include කරලා තිබුණේ නැහැ. ඉතින් අපිට අනිත් smartphones වල ගත්තොත් අනිත් companies වල I think 5G include කරලා තිබුණා. ඉතින් පළවෙනි වතාවට තමයි iPhone lineup එකකට 5G introduce කරේ. ඉතින් මේක ගොඩක් ලොකු improvement එකක් iPhones users ලට. ඉතින් මම හිතනවා 5G එක ගොඩ දෙනෙක් appreciate කරයි කියලා. ඊළඟ අපි iPhone එකේ chipset එක ගැන කතා කරොත් අලුතින් Apple release කරපු 5nm A14 Bionic chip එක ඉතින් ගොඩක් හොඳ performance speed එක අතින් බැලුවත් අනිත් phones එක compare කරලා ඉතින් හොඳ speed එකක් ඒ වගේම හොඳ performance එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපිට gaming වලදී උනත් හොඳ performance එකක් ඒ වගේම low light වල portrait එකක් ඒ කියන්නේ අපි කොච්චර හොඳ photo එකක් ගත්තත් අපේ image එක ගොඩක් fast ඒ වගේම හොඳ quality එක image එකක් process කරන්න අපේ A14 Bionic chip එක ගොඩක් උදව් වෙනවා iPhone එකේ අලුත් A14 Bionic chip එක. ඒ වගේ තමයි අපිට 6GB RAM එකක් අපේ iPhone 12 lineup එකටම include කරලා තියෙනවා. ඉතින් A14 Bionic chip එකේ performance එකත් එක්ක 6GB RAM එකක් iPhone එකට ගොඩක් ප්‍රමාණවත්. අපිට ෆෝන් එක මිලදී ගන්න පුළුවන් 128GB 256GB ඒ වගේම 512GB storage එනකන් අපිට iPhone මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරොත් අපිට iPhone 11 Pro එකේ බැටරි එක සහ iPhone 12 Pro එකේදී ගත්තොත් iPhone 12 Pro එකේදී ගොඩක් අඩු capacity එක බැටරි එකක් තමයි අපිට මේ පාර හම්බෙලා තියෙන්නේ. ඉතින් අපිට 2815 mAh 2815ක වගේ පොඩි බැටරි එකක් තමයි මේ පාර iPhone 12 Pro එකට include කරලා තියෙන්නේ. ඉතින් A14 Bionic chip එකේ performance එක iPhone එකේ බැටරි එකට ලොකු ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ. ඉතින් performance එකත් එක්ක බැටරිය ලොකු වෙනසක් තේරෙන්නේ නැහැ. ඊට පස්සේ Apple හඳුන්වලා දුන්නා අලුත් MagSafe එක. ඉතින් MagSafe covers අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ MagSafe charge එකක් අලුතින් ගන්න පුළුවන්. ඉතින් අපිට මේක MagSafe charge එකක් අපි මිලදී ගත්තත් අපිට අනිවාර්යෙන් charging dock එකක් මිලදී ගන්නම වෙනවා. මොකද box එකේ charging dock එකක් include කරලා නැහැ. ඉතින් කොහොම වුණත් අපි ගාව තියෙන charging dock එක use කරන්න බැරි වෙනවා. මොකද MagSafe එකට include කරලා තියෙන්නේ USB type C connect එකක්. ඉතින් අනිවාර්යෙන්ම අපිට USB type C charging dock එකක් අනිවාර්යෙන්ම Apple එකෙන් හරි අපිට third parties හරි මිලදී ගන්නම වෙනවා. ඉතින් මේ පාර Apple රිලිස් කළා ෆෝන් එකට කලර්ස් හතරක්. ඉතින් සිල්වර්, ගෝල්ඩ්, ග්‍රැෆයිට් සහ පැසිෆික් බ්ලූ කියන කලර්ස් හතරෙන් අපිට ෆෝන්ස් මේ පාර iPhone 12 Pro එක මිලදී ගන්න පුළුවන්. අන්තිමට අපි කතා කරමු ෆෝන් එකේ කැමරාස්. ඉතින් iPhone 12 Pro එකට කැමරාස් තුනක් අපිට මේ පාර Apple include කරලා තියෙනවා. ඉතින් ultra wide 13mm focal length f2.4 aperture camera එකක් වගේ මේ වගේම wide camera එකට 26mm focal length f1.6 aperture එකක්. ඒ වගේම telephoto camera එකට 52mm focal length f2.0 aperture එකක් වගේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරාස් තුනම 12 megapixel කැමරා තුනක්. ඒ වගේම front facing camera එකෙම නැත්නම් selfie camera එක මේ පාර 12 megapixel 23mm focal length 14 f 2.2 aperture එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අන්තිමට කතා කරන්න තියෙන්නේ LiDAR sensor එක. ඉතින් ඔයාලට පේනවා මෙතන iPhone 12 Pro එකේ LiDAR sensor එකක් include කරලා තියෙනවා. ඉතින් අපිට iPad Pro එකේදී මේ LiDAR sensor එක බලා ගන්න පුළුවන්. ඉතින් low light එකකදී portrait එකක් ගන්න වගේම ඒ වගේම environment එක scan කරන්න AR features වලට වගේ ගොඩක් දේවල් වලට LiDAR sensor එක අපිට ගොඩක් උදව් වෙනවා. ඉතින් LiDAR sensor එක ගන්නත් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් අපිට ඔයාලා දන්නවා ඉතින් iPhones වල අලුතින් තියෙන Face ID එක ඉතින් ඒ වගේම තමයි අපේ environment එක දැන් face ID එක අපේ face එක scan කරනවා වගේම අපේ environment එක AR LiDAR sensor එකකින් scan කරලා AR features වලට ඒ වගේම photos වලට ගොඩක් උදව් වෙන sensor එකක් තමයි LiDAR sensor එක. right ඉතින් මේ ටික තමයි අපිට දැනට iPhone 12 Pro එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්. හැමෝටම බොහොම ස්තුතියි.